Hi, welcome back to English Tube. අපි අද ඉගෙන ගන්න යන්නේ modal verbs. ඒ කියන්නේ සහායක ක්‍රියාපද. modal verbs ඔයාලා දැනටමත් සාමාන්‍ය ව්‍යවහාරයේදී දැකලා ඇති. modal verbs කියන්නේ ක්‍රියාපද විශේෂයක්. මේවා සාමාන්‍ය ක්‍රියාපද වලට පොඩ්ඩක් වෙනස්. මේවා ඇත්තටම භාවිතා වෙන්නේ සාමාන්‍ය ක්‍රියාපදත් එක්ක තමයි මේවා භාවිතා වෙන්නේ යම් යම් අවස්ථාවලදී. දැන් අපි බලමු මොනවද මේ modal verbs. එහෙම නැත්නම් සහායක ක්‍රියාපද කියන්නේ මොනවද කියලා බලමු. මෙන්න මේ වගේ ඒවා. can, could, be able to, may, might, shall, should, must, have to, will, would. මෙන්න මේ වගේ වචන තමයි අපි modal verbs හැටියට සලකන්නේ. මේ වචන ඔයාලා දැනනපත් මෙතන එකක් දන්නවා. ඒ කියන්නේ will කියන එක අපි ඉගෙන ගන්න තියෙනවා future tense එකේදී පාවිච්චි කරනවා. අපි examples එක බලමු කොහොමද මේවා පාවිච්චි කරන්න කියලා. අපි ඉස්සෙල්ලාම බලමු can, could, be able to කියන මෙන්න මේ වචන තුන. දැන් can කියන වචنين අපි අදහස් කරන්නේ යම් කිසි දෙයක් කරන්න හැකියාවක් තියෙනයි කියන එක. ඒ කියන්නේ හැකියාවක් එහෙම නැත්නම් නොහැකියාවක්. අපි හඳුන්වන්න තමයි මේ can කියන එක පාවිච්චි කරන්නේ. දැන් උදාහරණයක් හැටියට I can sing මට සින්දු කියන්න පුළුවන්. I can dance මට dance කරන්න පුළුවන්. I can draw මට චිත්‍ර අඳින්න පුළුවන්. I can understand මට තේරුම් ගන්න පුළුවන්. ඒ වගේ පුළුවන් කියන අර්ථය හඳුන්වන්න අපි can පාවිච්චි කරනවා. ඒ වගේ මේ දැන් හැකියාවක්. අපි නොහැකියාවක් කියන්නේ ඒකේ විරුද්ධ පැත්ත. ඒ කියන්නේ නැත අර්ථයෙන් ගත්තොත් I cannot sing. ඒ කියන්නේ මට සින්දු කියන්න බෑ. අපි ඒක කෙටි කරලා කිව්වොත් I can't sing. මේ cannot කියන එක කෙටි කළාම can't කියලා අපිට පාවිච්චි කරන්න පුළුවන්. I cannot sing. එහෙම නැත්නම් I can't sing. ඒ කියන්නේ මට සින්දු කියන්න බෑ. I can't draw. ඒ කියන්නේ මට චිත්‍ර අඳින්න බෑ. I can't understand. මට තේරුම් ගන්න බෑ. ඒ වගේ අපිට පුළුවන් එහෙම නැත්නම් බෑ කියන්න අපි can එක පාවිච්චි කරනවා. ඒක අවස්ථාවක්. ඊළඟට අපි බලමු දැන් මේකේ ප්‍රශ්නාර්ථයට ගන්නකොට අපිට පුළුවන් I can sing කියන එක ප්‍රශ්නයකට නැගුවොත් can I sing? ඒ කියන්නේ මට සින්දු කියන්න පුළුවන්ද? එහෙනම් can you sing? ඔයාලට සින්දු කියන්න පුළුවන්ද? can they sing? ඔවුන්ට සින්දු කියන්න පුළුවන්ද? ඒ ප්‍රශ්නාර්ථය. can I draw? can I understand? හොඳයි. ඒ වගේම දැන් අපි past tense වලදී can එක අපි can වලට අපිට පාවිච්චි කරනවා could එක. එතකොට දැන් I can sing කියන මට සින්දු කියන්න පුළුවන්. I could sing කියන මට සින්දු කියන්න පුළුවන්ව තිබුණා. I could understand මට තේරුම් ගන්න පුළුවන් වුණා. ඒ past tense එක. can එකේ past tense එක could. ඊළඟ බලමු මේකේ future tense එක අනාගතය. දැන් මේක මම කියව මේක modal verbs නේ සාමාන්‍ය ක්‍රියාපද නෙමෙයි. එතකොට මේක සාමාන්‍ය ක්‍රියාපදයකින් කරන හැමදේම මේකේ මේ modal verbs වල කරන්න බෑ. ඒවා සාමාන්‍ය ක්‍රියාපදත් එක්ක යෙදෙන ඒවා. නමුත් ඒවා විශේෂ යෙදුම් තමයි අපි දැන් මේ අද කතා කරන්නේ. එතකොට future tense එකේදී can එකට වචනයක් නැහැ. එතකොට අපි වෙනුවට පාවිච්චි කරන්නේ be able to කියන එක. එතකොට අපි සින්දු කියන උදාහරණයක් ගත්තොත් I can sing කියන එක අනාගතයේදී I will be able to sing. මට සින්දු කියන්න පුළුවන් වේවි. I will be able to understand. මට තේරුම් ගන්න පුළුවන් වේවි. I will be able to draw. මට අඳින්න පුළුවන් වේවි. අපි අනාගතයේදී be able to කියන යෙදුම පාවිච්චි කරනවා. ඒ වගේම be able කියන එක present tense එකේ past tense එකට පාවිච්චි කරන්නත් පුළුවන්. present tense එක අපිට කියන්න පුළුවන් I am able to sing. I am able to understand. එනට ගොඩක් කරලා අපි present tense එකේදී මේ විදිහම පාවිච්චි කරන්නේ මේ යෙදුම පාවිච්චි කරන්නේ නැහැ. present tense එකේදී අපි ගොඩක් කරලා can එකෙන් පාවිච්චි කරනවා. past tense එකේදී අපිට උනන් ගන්න පුළුවන් I was able to understand. I was able to sing. එතනත් අපි ගොඩක් කරලාට could කියන එක තමයි ගොඩක්ම ව්‍යවහාරයේ තියෙන්නේ. grammatically හරි. එනට අපි ගොඩක් කරලාට past tense එකට present tense එකට can පාවිච්චි කරනවා. future tense එකේදී be able to පාවිච්චි කරනවා. ඊළඟට මේ can කියන එකයි could කියන එකයි අපි තව අවස්ථාවක පාවිච්චි කරන මෙන්න මෙහෙම. ඒ කියන්නේ අවසරයක් දෙන්න සහ අවසරයක් ගන්න. දැන් මෙන්න මේ වගේ. Can you lend me 1000 rupees? මට රුපියල් 1000ක් ණයට දෙන්න පුළුවන්ද? අවසරයක් ගැනීමක් එක. ඊළඟ මෙන්න මේක බලන්න. You can borrow my camera. එහෙනම් you could borrow my camera. ඒ කියන්නේ ඔයාලට මගේ කැමරා එක පාවිච්චි කරන්න ගන්න පුළුවන්. එතෙන්දී you can කියලා පාවිච්චි කරනත් පුළුවන් you could කියලා පාවිච්චි කරනත් පුළුවන්. එතෙන්දී අර අපි අවසර දීමක්. You could borrow my camera. You can borrow my camera. මේ දෙකම පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට බලමු may and might. මේ කියන වචනේ might කියන වචනේ. මේ දෙක ගොඩක් වෙලාවට සමානයි. එකම ළඟ තේරුම් දෙකක් තියෙන්නේ. පොඩි වෙනස්කම් තියෙනවා. අපි examples ටික බලමු. මේකේ විධිමත් විදියට අවසර දීමක්, විධිමත් විදියට අවසර නොදීමක්. අන්න ඒ වගේ අවස්ථාවකට මේක මෙන්න මේ පාවිච්චි කරන්න පුළුවන්. You may start your exam. You may start your exam. ඒ කියන්නේ ඔයාලට දැන් ඔන්න exam එක පටන් ගන්න පුළුවන්. අපිට දුන්න අපේ examiner එහෙම නැත්නම් අපේ teacher හරි අපිට කියන දැන් exam එක ලියන්න පටන් ගන්න. අනිත් වගේ දහසක් එතන තියෙනවා. You may not wear sandals inside the building. ඒ කියන්නේ මේ building එක ඇතුලේදී ඔයා sandals සෙරෙප්පු පාවිච්චි කරන්න එපා කියන එක ඒක අවසර නොදීමක්. May I ask a question?
මම ප්‍රශ්නයක් අහන්නද? ඒක අපි විධිමත් විදිහට අහනවා ආචාරශීලී විදිහට මම ප්‍රශ්නයක් අහන්නද කියලා. හොඳයි. ඊළඟට අපි මේ might එක පාවිච්චි කරලා මෙන්න මෙහෙම වෙන්න පුළුවන් දෙයක් ගැන. නොවෙන්නත් පුළුවන්. අනාගතේ වෙන්න පුළුවන් දෙයක්. මෙන්න මේ වගේ. I may go to the town today. Would you like to join? I may go to the town today. Would you like to join? ඒ කියන්නේ මම අද ටවුන් එකට යන්න ඉඩ තියෙනවා. ඔයා කැමතිද මාත් එක්ක එන්න? ඒ කියන්නේ නොයන්නත් පුළුවන්. මේ ඉඩ තියෙන සම්භාවිතාවක් තියෙන එකක් ගැන එතෙන්දි කතා කරන්නේ. I might not buy a lot of stuff. I might not buy a lot of stuff. ඒ කියන්නේ මම ගොඩක් දේවල් ගන්න එකක් නැහැ. ඒ කියන්නේ මටත් ෂුවර් නැහැ ගොඩක් දේවල් ගන්නයිද කියලා මම කියනවා මම ගොඩක් දේවල් ගන්න එකක් නැහැ කියලා. වෙන්න හෝ නොවෙන්න පුළුවන් සම්භාවිතාවක් ගැන තමයි මේ might එකෙන් එතන කතා කරන්නේ. මෙන්න මේ උදාහරණය බලන්න. You may also come with me. You may also come with me. එහෙම නැත්නම් you might also come with me. ඒ කියන්නේ ඔයාලත් මාත් එක්ක එන්න පුළුවන්. එතෙන්දී මම ඉදිරියේ ඉන්න පුද්ගලයාට වෙන විකල්පයක් වෙන ඔප්ෂන් එකක් නැහැ. එන්නේ වගේ අවස්ථාවක දැන් ඉතින් කරන්න මෙතන ඔයාලත් මාත් එක්ක එන්න. අන්න ඒ වගේ අදහසක් එතන තියෙන්නේ. You may also come with me. You might also come with me. එතන අදහස තියෙන්නේ අපි කියනවා යට වෙන විකල්පයක් නැති හින්දා ආවා මාත් එක්ක එන්න. ඒ වගේම දැන් අපි දැන් එහෙම කිව්වොත් you may also come with me කියන එක අපිට තව විදිහකින් හිතන්න පුළුවන් අර කොහොම ආචාරශීලී විදිහට එයාට කියන දෙයක්. ඒ කියන්නේ වත් මාත් එක්ක එන්න. වත් කැමති නම් මාත් එක්ක එන්න. ඒ වගේ මේ අදහසකුත් අපිට මේ might එක පාවිච්චි කරන්න පුළුවන්. ඔය modal verbs වල තියෙන්නේ ඔය පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. ඒ අවස්ථාව අනුව අපි ඒක තේරුම් ගන්න ඕනේ. ඒක ගොඩක් flexible. ඒක නම්‍යශීලී. ඒක විදිහට පාවිච්චි කරන්න පුළුවන්. දැන් මම ගත්ත උදාහරණය you may also come with me කියන එකේ අදහස් දෙකක් තියෙන්න පුළුවන්. එකක් අරට විකල්පයක් නැති හින්දා මාත් එක්ක එන්න කියනවා. එහෙම නැත්නම් ආචාරශීලී විදිහට කියනවා මාත් එක්ක එන්න කියලා ආරාධනාවක් වගේ. එහෙම හිතන්නත් පුළුවන්. ඊළඟට shall, should, ought to මෙන්න වචන තුන shall කියන එක ගොඩකට පාවිච්චි කරන්නේ I සහ we එක්ක. ඒ කියන්නේ අපි සරණාම පදයක කතා කරපු I කියන වචනේ කියන්නේ මම, you, ඔබ. ඔය දෙකත් එක තමයි shall පාවිච්චි වෙන්නේ. මෙතෙන්දී අපිට මෙහෙම පුළුවන් දැන් කෙනෙකුට අර ආචාරශීලී විදිහට උදව්වක් කරන්න, එහෙම නැත්නම් යෝජනාවක් කරන්න අපිට shall පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ. Shall we go for a walk? Shall we go for a walk? අපි ඇවිදින්න යමුද? Shall I ask you something? අනුගාගෙන නිකන් කිසි දෙයක් අහන්නද? ඊළඟ අපි should කියන එක බලමු. අපි යම් කිසි දෙයක් predict කරනවා. ඒ කියන්නේ කල්තියා අනාවැකයක් හැදට හිතන දෙයක්. එහෙම නැත්නම් වෙයි කියලා හිතන දෙයක්කට අපි should කියලා පාවිච්චි කරනවා. මෙන්න මෙහෙම. The construction should be finished by tomorrow. ඉදි කිරීම හෙට වෙනකොට අවසන් විය යුතුයි. ඒ කියන්නේ අවසන් වෙන්න ඕනේ කියලා මම හිතනවා. යන විදිහට හෙට අවසන් වෙයි කියලා මම හිතනවා. I should not be late. ඒ කියන්නේ මම ප්‍රමාද වෙන්නේ නැහැ කියලා මම කෙනෙකුට කියනවා මම කොහටද ගිහිල්ලා එන්න මම හිතනවා මම ප්‍රමාද වෙන්නේ නැහැ කියලා. ඒක එතන අපි අනුමාන කිරීමක් තමයි කරන්නේ. I should not be late. අපිට කෙටි කරලා කියන්න පුළුවන් I shouldn't be late. I should not be late. එහෙම නැත්නම් I shouldn't be late. අපිට ඒ should කියන වචනේ පාවිච්චි කරලා ප්‍රශ්නයක් අහන්නත් පුළුවන්. can වලදී කළා වගේ should I be late? ඒ කියන්නේ මම ප්‍රමාද වේවිද? shouldn't I be late? මම ප්‍රමාද නොවේවිද? එහෙම ඒ වගේ ප්‍රශ්නාර්ථයට අපි නගන්නත් පුළුවන්. ඒ වගේම අපි should කියන එක ආයෙ පාවිච්චි කරනවා advice එකක් දෙන්න. කාටද අවවාදයක් දෙන්න අපි should කියන එක පාවිච්චි කරනවා. මෙන්න මේ වගේ. You should consult a doctor. You should consult a doctor. ඔයා ડોක්ටර් කෙනෙක් හම්බෙන්න ඕනේ. අපි අවවාදයක් හැටියට කියන්නේ. ඒ වගේම you should check your spelling before sending it out. ඒ කියන්නේ ඔයා spellings ටික check කරන්න. ඒ මොකක් හරි document එකක් ගැන කියන්නේ ඒක එළියට යවන්න කලින් spellings check කරන්න. ඒකත් අවවාදයක් වගේ කරන එක. ඊළඟට බලමු must, have to, need to. මේ වචන තුන බලමු. මෙතෙන්දී අපි ගොඩක්ලා මේ වචන පාවිච්චි කරන්නේ necessity, ඒ කියන්නේ අවශ්‍යතාවයක් සහ කල යුතු දෙයක් කියන අදහස් කරනකොට. දැන් උදාහරණ කිහිපයක් අපි බලමු. You must have an ID to enter. You must have an ID to enter. ඒ කියන්නේ ඇතුළත් වෙන්න ඔයාලට ID එකක්. කාර්ය ID කාඩ් එකක් හරි මොකක් හරි හඳුනා ගැනීමේ පත්‍රයක් තියෙන්න ඕනේ මෙතෙන්ට ඇතුල් වෙන්න. අනේ වගේ අදහසකින් අපි එතන කියන්නේ he has to apply for a new job. ඒ කියන්නේ ඔහුට අලුත් රැකියාවකට අයදුම් කරන්න සිද්ධ වෙනවා. I need to go out to make a call. I need to go out to make a call. ඒ කියන්නේ දැන් අපි කට්ටියක් එක්ක ඉන්නවා මම කියනවා මම පොඩ්ඩක් එළියට යන්න ඕනේ කෝල් එකක් ගන්න. ඒ තරමට කෝල් එක ගන්න බැරි වෙන්න පුළුවන්. අනේ අදහසින්. එතෙන්දී බලන්න must, have to, need to මේක කල යුතු දෙයක් වගේ. අත්‍යවශ්‍ය දෙයක් කල යුතු දෙයක් වගේ අදහසක් එතන තියෙනවා. ඊළඟට past tense එකේදී must එක පාවිච්චි වෙන්නේ නැහැ. have එකයි need එකයි පාවිච්චි කරන්න පුළුවන්. He had to apply for a new job. He had to apply for a new job. ඔහුට අලුත් රස්සාවට ආයෝජනය කරන්න සිද්ධ වුණා. I needed to go out to make a call. I needed to go out to make a call. ඒ කියන්නේ යම්කිසි අවස්ථාවකදී අතීතයේ අවස්ථාව ගැන කියන්නේ මට අවශ්‍ය වුණා එළියට යන්න කෝල් එකක් ගන්න. අතීතෙන් අපි කතා කරන්නේ. must කියන එකයි have to කියන එකයි ගොඩක් ඒ දෙක සමානයි.
need කියන එක පොඩි වෙනසක් තියෙනවා. ඒ need කියන එකේදී අපිට මහර වෙන ඔප්ෂන් එකක් තියෙන්නත් පුළුවන්. ඒ කියන්නේ I have to apply for new job කිව්වොත් එන මට ආයි කරන්න දෙන්න අනිවාර්යයෙන්ම apply කරන්න වෙනවා. I need to apply for a new job කිව්වොත් ඒ කියන්නේ මට අලුත් එකකට apply කරන්න ඕනේ. එහෙම නොකලයි කියලා මට තව විකල්පයක් ඔප්ෂන් එකක් තියෙනවා. තියෙන්න පුළුවන්. must කියන එකයි have to කියන එකයි දැම්මොත් ඔයාලට වෙන විකල්පයක් නැහැ. ඒ දෙක කළ යුතුමයි. අන්න එහෙම වෙනසකුත් එතන පොඩි වෙනසක් තියෙනවා. ඒ වගේම අපිට හිතන්න පුළුවන් කෙනෙක්ව අපි යන්නේ persuade කරනවා. ඒ කියන්නේ අපි එක පැත්තකට යොමු කරනවා. අනිවාර්යයෙන්ම මේ දේ කළ යුතුයි කියලා. උදාහරණයක් මෙහෙම. You must pass your exam. You have to pass your exam. එතෙන්දී අතර එතනත් අර වෙන ඔප්ෂන් එකක් නෑ අනිවාර්යෙන් පාස් වෙන්න ඕනේ. ඒ වගේ අපිට හිතන්නත් පුළුවන් මෙතෙන්දී අපි කෙනෙක්ව අපි හොඳ ඒ පැත්තට යොමු කරනවා විභාගේ පාස් වෙ යුතුයි කියලා. අනේ අදහසත් එක පාවිච්චි කරන්න පුළුවන්. පොඩි වෙනස්කම් තියෙන. ඒකට ප්‍රධාන වශයෙන් ගත්තොත් ගොඩක් සමානයි අදහස්. You must not drink and drive. You must not drink and drive. ඒ කියන්නේ ඔයා බීමතින් රිය පදවන්න හොඳ නැහැ. පැදවිය නොයුතුයි කියන එක. කෙනෙකුට you must go to bed early. අනිවාර්යයෙන්ම කලින් නිදා ගන්න යන්න ඕනේ. මේවා අර කෙනෙක්ට විධානයක් වගේ වෙන්න පුළුවන්. එතකොට කල යුතුම දෙයක් වෙන්න පුළුවන්. ඒ අදහස් දෙක අතර පොඩි සමානකමක් තියෙන. ඒ වගේ පොඩි වෙනසකුත් තියෙනවා. එතකොට අපි මේවෙන් අතාරතේ ගත්තොත් ඒකම විරුද්ධයි. ඒ කියන්නේ එහෙම කල යුතුම නැහැ කියන එක. දැන් උදාහරණයක් මෙහෙම. You don't have to read everything. You don't have to read everything. කියන්නේ ඔයා හැමදේම කියවන්න ඕනේ නැහැ. සියලුම දේ කියවන්න ඕනේ නැහැ. කොටසක් කියවම ඇති කියන අදහස. You do not need to worry about your future. You do not need to worry about your future. කියන්නේ ඔයාගේ අනාගතය ගැන worry කරදර වෙන්න ඕනේ නැහැ. කරදර විය යුතුයි. නමුත් මේක එක්සැම්පල් එකක්. You don't need කියන එක අපිට කෙටි කරන්න පුළුවන් මෙහෙම need not කියන එක needn't කියලා. You needn't worry about your future. You need not worry about your future. එහෙනම් you don't need to worry about your future. ඒ ක්‍රම තුනම කියන්න පුළුවන්. ඊළඟට will කියන එකයි would කියන එකයි බලමු. will කියන එක අපි කලින් කතා කළා. future tense එකට පාවිච්චි කරනවා. උදාහරණයක් විදිහට I will see you tomorrow. මම හෙට හම්බෙන්න. I will join the trip. මම trip එකට join වෙන්න. අනාගතය ගැන කියන්නේ. Will you move away? Will you move away? එතෙන්ද කියන්නේ ඔයා පොඩ්ඩක් අයින් වෙනවද? මට ඉන්න දෙන්න. ඔයා අයින් වෙනවද කියන එක. හැබැයි ඒක එහෙම ඇහුවොත් ආචාරශීලී නෙමෙයි අනිත් කෙනාට කේන්ති යන්න පුළුවන්. ඒක ටිකක් සැරින් ආනවා වගේ. අපි ඒක පොඩ්ඩක් සැර බාල කරන්න ඒක පොඩ්ඩක් පොලයිට් කරන්න අපිට දාන්න පුළුවන්. Will you please move away? Please කියන එක දාපු ගමන් අදහස එපිටින් වෙනස් වෙනවා. Will you please move away? කරුණාකරලා පොඩ්ඩක් අයින් වෙනවද? අපි will you move away කොත් අයින් වෙනවද නැද්ද? අන්න ඒ වගේ අදහසක්. පොඩ්ඩක් තරහින් වගේ කියන එක. ඒකත් අපි පාවිච්චි කරන්නේ will you please move away. අපි would කියන එකක් බලමු. Would you mind if I sat here? මම මෙතන කතර කමක් නැද්ද කියන එක තමයි අහන්නේ. I would like to join the trip. I would like to join the trip. ඒ කියන්නේ මම trip එකට join වෙන්න කැමතියි කියන එක ගොඩක් ආචාරශීලී විදිහට කියනවා. ඉස්සර කරන්න පුරුදු වෙලා තිබිච්ච දේක් දැන් කරන්නේ නැහැ කියලා හිතමු. දැන් උදාහරණයක් මෙවන්න. පොඩි කාලේ ඒ දවස්වල දවස පුරාම උනත් සංගීතයට හුඟක් දෙනවා. දැන් එහෙම කරන්නේ නැහැ. අනේ මේ වගේ අවස්ථාවකදී අපිට කියනවා මෙහෙම. When I was young, I would listen to music all day long. When I was young, I would listen to music all day long. ඒ කියන්නේ මම තරුණ කාලේ මම මියුසික් එකට හුඟක් දෙනවා දවස පුරාම උනත්. කලින් කරන්න පුරුදු වෙලා තිබිච්ච දේක් දැන් අඩුවෙන් කරන දෙයක්. He wouldn't play badminton when he was young. He wouldn't play badminton when he was young. ඒ කියන්නේ නැතාර්ථයෙන් කියනවා. එයා තරුණ කාලේ බැඩ්මින්ටන් ප්ලේ කළේ නැහැ. හැබැයි දැන් ප්ලේ කරන්න පුරුදු වෙලා තියෙච්ච දැන් කරන්නේ නැහැ. එහෙම නැත්නම් කලින් නොකරපු දෙයක් දැන් කරනවා. අන්න එතෙන්දී would පාවිච්චි කරලා පුළුවන් past tense එකට. හොඳයි මම හිතනවා අද ඔයාලා යම් කිසියක් ඉගෙන ගත්තයි කියලා. modal verb සම්බන්ධයෙන් මූලික දැනුමක් ආවා කියලා. අපි ඉදිරියට ගොඩක් examples කරමු. දැන් මම ඉදිරියේදී කරන පාඩම් වලදී මේවා ගොඩක් පාවිච්චි කරනවා. එතකොට ඔයාලට ගොඩක් මේක හුරු වෙයි. හැම දෙයක්ම කටපාඩම් කරන්න ඕනේ නැහැ. යම් කිසි ප්‍රමාණයක් මතක තියාගන්න උත්සාහ කරන්න. අපි භාවිතය තුළින් මේවා ඉදිරියේදී practice කරමු. practice කළා මේ හුරු වෙමු. If you are new to my channel, subscribe and click the notification bell and share this with your friends. I will see you in the next video. දැන් මෙහෙම ප්‍රශ්න අහනකොට කවුරුද කෙනෙක් would you mind if I sat here? Would you please move away? අන්න ඒ වගේ තැන්වලදී අපිට කෙටි උත්තර වලින් ප්‍රතිචාර දක්වන්න පුළුවන්. That's okay. No problem. I don't mind. Sure. Just of course. අන්න ඒ වගේ අපිට අර සහදශීලීව ආචාරශීලී විදිහට අපිට පුළුවන් ඒකට උත්තර දෙන්න. අපි ඒවා ඩයලොග්ස් වලින් ඉදිරියට කරමු. මම පොඩ්ඩක් අර ඒක අඩුපාඩුවක් වෙයි කියලා හිතලා මෙතන සඳහන් කළේ. අපි සම්පූර්ණ ඩයලොග්ස් කරමු ඉදිරියේදී මේ වගේ දේවල් පාවිච්චි කරලා. ඒතකොට ඔයාලට මේ හොඳට පැහැදිලි වෙයි.